හොඳයි ඔන්න ඉතින් උග කාලයකට පස්සේ අපි ඔයාලත් එක්ක එකතු වෙලා ඉන්නේ තවත් RAM Studios channel එකේ ටියුටෝරියල් වීඩියෝ එකක් එක්ක. ඉතින් මේ ටියුටෝරියල් වීඩියෝ එකකින් අපි ඔයාලට ගේන්නේ තවත් අලුත් software එකක ටියුටෝරියල් එකක්. ඉතින් මේ තමයි MATLAB කියන software එක. ඉතින් මේ MATLAB කියන software එක සමහරවිට ඔයාලා දන්නවත් ඇති සමහරවිට ඔයාලා දන්නෙත් නැතුව ඇති. ඉතින් මේ MATLAB software එක පොඩ්ඩක් පටන් ගන්න කියලා හිතුවේ. ඒ කියන්නේ ගොඩක් කට්ටිය කියලා තිබ්බා මේ MATLAB software එකෙන් පොඩ්ඩක් ටියුටෝරියල් series එකක් කරන්න කියලා. ඒ වුණාට ඒකට වෙලාවක් හම්බුනේ නැහැ ගේම් එකේ වැඩත් එක්ක. ඉතින් යාළුවෙක්ගෙන් පොඩ්ඩක් ආයෙ රික්වෙස්ට් එකක් ආවා මේ පොඩ්ඩක් ඉක්මනට වැඩ ටිකක් කරලා දෙන්න කියලා. ඒ කියන්නේ ටියුටෝරියල් ටිකක් පුළුවන් නම් කරලා දෙන්න කියලා බේසික්ස් ටික. ඉතින් ඒ නිසා තමයි ඔන්න අද අපි ඔයාලට මේ MATLAB ටියුටෝරියල් සීරීස් එක ගේන්නේ. ඉතින් අපි Excel වීඩියෝ ටිකක් කම්ප්ලීට් කරනවා. ඒ ටිකත් බලාපොරොත්තු වෙමින් ඉන්න. ඉතින් මේ MATLAB කියන software එක බැලුවොත් එහෙම මේකෙන් මොකද්ද වෙන්නේ කියලා ඔයා සමහරවිට දන්නේ නැතුව ඇති. ඔයාලා සමහරවිට අහලත් නැතුව ඇති මොකද්ද මේ MATLAB කියලා කියන්නේ කියලා. ඉතින් මේ MATLAB කියන එක නිකන් පොඩ්ඩක් කැල්කියුලේටර් එකට සමානයි කියලා කියන්නත් පුළුවන්. හැබැයි කැල්කියුලේටරේ ඇඩ්වාන්ස් version එක කියලා කියන්න පුළුවන්. එතකොට මේකෙන් පුළුවන් ගණන් හදන්න, ප්‍රස්තාර අඳින්න, අනේ වගේ දේවල් ගොඩක් දේවල් පුළුවන්. මේක ගොඩක් ඕන වෙන්නේ සයන්ස් පැත්තෙන් වැඩ කරන කට්ටියට. ඒ කියන්නේ ඉංජිනේරින් සයිඩ් එකෙන්, සයන්ස් සයිඩ් එකෙන් ඔය ගණන් එක වැඩ කටයුතු කරනකොට අන්න ඒ වගේ දේවල් කරනකොට තමයි මෙන්න මේ MATLAB කියන එක ඕන වෙන්නේ. ඉතින් මේක පොඩ්ඩක් ප්‍රෝග්‍රෑමින් ලැන්ග්වේජ් එකක් කියලා කියන්න පුළුවන්. ඒ කියන්නේ පොඩ්ඩක් කෝඩින් උත් යනවා. අපි වගේ ඉස්සරහට කතා කරමු කොහොමද වෙන්නේ කියලා. ඉතින් අපි බලමු බේසික්ස් ටික කොහොමද වෙන්නේ කියලා. ඉතින් මේ විදිහට තමයි ඔයාලා MATLAB software එක open කරාට පස්සේ තියෙන්නේ. ඉතින් මෙතන උඩින් ඔයාලට පේනවා ඉතින් tabs තුනක් තියෙනවා. ඉතින් මේ තියෙන්නේ home tab එක, ඊට පස්සේ plots, ඊට පස්සේ apps. අපි ඒ වගේ ඉස්සරහට කතා කරමු. ඉතින් ඊට පස්සේ මෙතන තියෙනවා ඔයාගේ පොඩි ෆයිල් පාත් එකක් තියෙනවා. මේ මොකද්ද මේ ෆයිල් පාත් එක? ඉතින් මේ ෆයිල් පාත් එකේ තමයි ඔයා මොකක් හරි වැඩක් කරලා ඒ ෆයිල් එක සේව් කරාම මේ එතනින් පෙන්වන්නේ මේ ෆයිල් පාත් එක. එතකොට මේ ෆයිල් පාත් එකට ගියාට පස්සේ ඒක ඇතුලේ තියෙන MATLAB වලට සපෝට් කරන ෆයිල් ටික තමයි ඔයාලට මෙතනින් පෙන්වන්නේ. ඔයාලට ඕන නම් ඔයාගේ වෙන තැනක් වුණත් මේකට දෙන්න පුළුවන්. අපි හිතමු ඔයාලට මෙතන documents ඔයාලට මේ විදිහට ආපස්සට යන්න පුළුවන්. එතකොට ආපස්සට ගිහිල්ලා ඒ විදිහට බැලුවොත් එහෙම ඔයාලට බලා ගන්න පුළුවන් මොනවද ඒ තියෙන ෆයිල්ස් ඒ විදිහට කියලා. ඉතින් මේ අපි MATLAB මේකේ තමයි ඉන්නේ දැනට. ඊට පස්සේ අපිට මෙතන තියෙනවා command window කියන එක. ඉතින් මේ command window කියලා කියන්නේ අපි මෙතන තමයි අපිට ඕන දේවල් ගහන්නේ. ඒ කියන්නේ function එකක් ගහන්නේ. ඒ කියන්නේ මොන ඕන දේවල් type කරන්නේ උතන. ඕන දේවල් type කරාට පස්සේ අපිට උත්තරේ ගන්න ඒවා ඔක්කොම එනවා. අපි වගේ ඉස්සරහට කතා කරමු හිමීට. මම මේ පොඩි introduction එකක් දෙන්නේ user interface එකේ තියෙන දේවල් ගැන. ඉතින් ඔයා MATLAB වලට අලුත් නම් ඔයාලට පුළුවන් මෙතනින් ගිහිල්ලා ඉන්ටර්නෙට් එක හරහා වීඩියෝ බලන්න. යාළුවගේ ටියුටෝරියල් මොන හරි තියෙනවා නම් ඊට පස්සේ examples යාළුවා දීලා තියෙනවා. ඔයාලට ඒක හරහාත් එතන යන්න පුළුවන්. ඊට පස්සේ මෙතන තියෙනවා getting started කියලා. කියන්නේ ඔයා මුලින්ම පටන් ගන්නකොට ඔයාලට පොඩි guide එකක් දෙනවා. එයාලා මොන වගේ දේවල්ද තියෙන්නේ කියලා ඔයාලට ඕන මෙතන මෙහෙම ක්ලික් කරලා බලුවොත් එයාලා ඒ අදාළ help එක නැත්නම් මේ document එක ඔයාලට දෙනවා. එතකොට ඔයාලට මේක ඕන ගිහිල්ලා බලන්න පුළුවන් ඒ වගේ තියෙන ටියුටෝරියල් ඒවා ගැන මොනවද තියෙන්නේ කියලා. ඉතින් අපි මේක close කරමු. close කරලා ඊට පස්සේ මෙතන තියෙනවා workspace කියන එක. එතකොට මොකද්ද මේ workspace කියන්නේ කියන එකත් අපි බලමු. workspace එකයි command window එකයි සම්බන්ධ වෙනවා ගොඩක්. ඊට පස්සේ මෙතන තියෙනවා command history එක. එතකොට මොකද්ද මේ command එක කියලා කියන්නේ? ඇත්තටම අපි මෙතන දෙන්නේ command එකක්. අපි මේ command window එකේ commands තමයි අපි දෙන්නේ. එතකොට මේ command එකක් type කරාට පස්සේ commands ඔක්කොම මෙතන save වෙනවා. ඒ අදාළ දිනෙත් එක්කම. එතකොට මම 2017 විතර software එක පටන් ගත්තේ. ඔයාලට උඩට ගිහිල්ලා බලුවොත් පේනවා. ඉතින් මේක 2017 මම පටන් ගත්ත කාලේ ගෙහුව set එකත් මේකෙම තියෙනවා මේ විදිහට save වෙලා. ඉතින් මේක දැක්කම බය වෙන්න එපා. අම්මෝ මේ මොකද්ද මේ තියෙන්නේ කියලා. ඉතින් අපි බලමු පොඩි ගානක් හදලා මුලින්ම. ඉතින් මේ ටියුටෝරියල් එකේ මම දාලා තියෙන්නේ variables කියලානේ. එතකොට variables කියලා කියන්නේ මොකක්ද කියලා අපි බලමු. ඉතින් මොකක් හරි ඔයා ගානක් හරි මොකක් හරි හදනකොට හැම වෙලෙම ඒකේ මොකක් හරි වෙනස් වෙන අගයක් තියෙනවා. ඒකට අපි නැත්තම් මොකක් හරි අගයක් නැත්තම් value එකක් කියමුකෝ. මේ value එකට තමයි අපි variable එකක් කියලා කියන්නේ. ඒ කියන්නේ එයා වෙනස් වෙන්න පුළුවන්. අපි උදාහරණයක් විදිහට ගත්තොත් මේ විදිහට ගමුකෝ. අපිට හරි අපි මෙහෙම ගානක් දෙනවා කියලා හිතමු. අපි කඩේකට යනවා. එතකොට අපි කඩේකට ගියාට පස්සේ අපි ඇපල් ගෙඩියක් ගන්න තමයි යන්නේ. ඇපල් ගෙඩි 4ක් ගන්න යන්නේ කියමුකෝ. එහෙම නෙමෙයි. අපි කියමුකෝ අපි ඇපල් ගෙඩි ටිකක් ගන්න යනවා. එතකොට ඇපල් ගෙඩි ටිකක් ගන්න යනකොට අපි ඇපල් ගෙඩි කීයක් හරි ගන්නවා. කඩේට ගිහිල්ලා ඇපල් ගෙඩි කීයක් හරි ගන්නවා. ගත්තට පස්සේ ඒ ඇපල් ගෙඩි සෙට් එකේ ගාන කීයද කියලා මට බලන්න ඕනේ.
එතකොට මට බලන්න ඕනේ ඇපල් ගෙඩියක ගාණ කීයද? එතකොට මම ගත්ත ගාණත් එක්ක මම ඒක වැඩි කරලානේ බලන්න ඕනේ. එතකොට මුළු ගාණ කීයද මට වියදම් වෙන කියලා. අන්න ඒ වගේ ගාණක් තිබ්බොත් අපි කොහොමද මේක වේරියබල්ස් විදියට හදාගන්නේ? එතකොට මම මේක ලේසියෙන් මෙහෙම කියන්නම්. අපි වේරියබල් එකක් දෙනකොට අපි ඒකට අකුරක් දෙන්න පුළුවන්. එහෙමත් නැත්නම් නමක් දෙන්නත් පුළුවන්. හරි. අපි දුන්නොත් මම නිකන් a කියලා වේරියබල් එකක් දෙන්නම්. එතකොට මම මෙතන දැන් ටයිප් කරා. හරි මම මෙතන ක්ලික් කළා. එතකොට ඔයාලට පේනවා ඇති මෙතන දැන් අපි ටයිප් කරනවා. එතකොට මම කැපිටල් A කියලා ටයිප් කරේ මගේ වේරියබල් එක කියමුකෝ. එතකොට වේරියබල් එක මම සමාන කරනවා. හරි මම සමාන කරනවා A කියන එකනට මම මොකක් හරි අගයක් දෙනවා. හරි A කියලා කියන්නේ 50යි කියලා කියමුකෝ. 50 කියලා කියන්නේ අපි හිතමු ඇපල් ගෙඩිය ගාන රුපියල් 50යි. එතකොට අපි A කියලා සලකන්නේ ඇපල් ගෙඩියක ගාන. එතකොට ඇපල් ගෙඩියක ගාන ඕන පස්සට වෙනස් වෙන්න උනත් පුළුවන්. හරි. එතකොට මෙයා තමයි අපි වේරියබල් එකක් කියලා කියන්නේ. එයා වෙනස් වෙන්න පුළුවන්. ඊට පස්සේ අපිට තියෙන්නේ enter press කරන්න. press කරාට පස්සේ ඔයාලට කියනවා හරි. A කියන වර්ඩ් පෙන්නන මෙතන A කියන්නේ 50යි කියලා එයාගේ මෙමරි එකට දාගත්තා. ඒක තමයි මෙතන පෙන්නන්නේ. ඔයාලට පේනවා ඇති මෙතන workspace කියන එකට ගියොත් ඒකේ තියෙනවා මෙතන තියෙන්නේ name. name කියන්නේ මෙතන තියෙන්නේ ඔයාගේ variable එක. හරි. ඔයාගේ variable එක A කියන variable එක එයාගේ value එක නැත්තම් අගය 50යි. හරි. එතකොට එයාගේ minimum එකකුයි maximum එකකුයි නැහැ. ඒ කියන්නේ ඒක විචලනය වෙන අගයක් නෙමෙයි. ඒක හැම වෙලෙම 50ම. හරි. අපි ඊට පස්සේ හිතනවා අපි ගන්න apple ගෙඩි ගන්න. හරි. එතකොට එයා තමයි ඊළඟ variable එක. අපි ගන්න apple ගෙඩි ගන්න අපි b කියලා දානවා. හරි එතකොට අපි හැම වෙලේම වේරියබල් එකට මොකක් හරි නමක් දෙන්න ඕනේ. අපි මේ නමට අපි හිතමුකෝ මේක අංකයක් කියලා. අපි හිතුවොත් 7 සමානයි 8 එහෙම දෙන්න බෑනේ. අපි හිතනවා දැන් 7 කියන එක තමයි වේරියබල් එක. හරි 7 කියන එක වේරියබල් එක. අපි ගන්න ඇපල් ගාන තමයි 8 කියලා කියන්නේ. එතකොට අපි 7 සමානයි 8 කියලා ගත්තොත් ඒක කරන්න බෑ. ඔයාලට ඕන නම් මේකට දාලා බලන්න පුළුවන්. එතකොට මොකද වෙන්නේ? එයා කියනවා ඒක වෙන්න බෑ. හරි. ඒක ඇත්තටම වෙන්න බෑනේ. 7 8ට සමාන වෙන්නේ නැහැනේ. එතකොට මේ වේරියබල් එක විදිහට ඔය හැම වෙලෙම නමක් ගන්න ඕනේ. නමක් ගන්නකොට ඔයාට පුළුවන් A7 කියලා ගන්න පුළුවන්. A7. ඒ කියන්නේ අකුරක් එක්ක ඉලක්කමක් ගන්න පුළුවන්. නැත්තම් නිකන්ම ඉලක්කමකට තව ඉලක්කමක් ඔයාට සමාන කරන්න බෑ. හරි. අපි හිතමු A7 සමානයි 6යි කියලා. අපි නිකන් දාලා බලමු. හරි A7 සමානයි 6. එතකොට A7 කියලා වේරියබල් එකක් අපි හදනවා. ඒ වේරියබල් එකේ අගය 6යි. හරි. ඊට පස්සේ අපි බලුවොත් ඔයාලට බැරිද 7A කියලා හදන්න. 7A කියලා අපි ගහලා බලමු මොකද වෙන්නේ කියලා. අපි කියමු 7A කියන එක 8යි කියලා. ගහලා බලුවොත් බෑ. ඒකට හේතුව තමයි ඔයා වේරියබල් එකක් ඩිෆයින් කරනකොට ඔයාට මුලින්ම ඉලක්කමක් දාන්න බෑ. ඔයාට අනිවාර්යෙන් මුලින්ම අකුරක් තියෙන්න ඕනේ. එතකොට අකුරට පස්සේ ඔයාට ඉලක්කම් දාන්න පුළුවන්. ඔයාට නමක් දාලා ඊට පස්සේ ඉලක්කම් දාන්න පුළුවන්. හැබැයි මුලින් ඉලක්කමකින් පටන් ගන්න බෑ. ඔන්න ඒක තමයි පළවෙනි පාඩම. පළවෙනි පාඩම මොකද්ද? වේරියබල් කියන පාඩම. එතකොට වේරියබල් එකක් ඔයා අංකණය කරනවා නැත්නම් ඔයා වේරියබල් එකක් හඳුන්වනකොට ඔයා ඒක අකුරු වලින් දෙන්න ඕනේ. ඉලක්කමත් ඔයාලට පාවිච්චි කරන්න පුළුවන්. හැබැයි ඉලක්කම් පාවිච්චි කරන්න ඕනේ අකුරු වලට පස්සේ. ඉලක්කමකින් ඔයාගේ වේරියබල් එකේ නම පටන් ගන්න බෑ. හරි. ඔන්න අපි වැදගත් දෙයක් ඉගෙන ගත්තා. හරි. දැන් අපි අපේ ගානට යන්කෝ. අපේ ගාන මොකක්ද තිබ්බේ? ඇපල් ගෙඩියක ගාන රුපියල් 50යි. ඇපල් ගෙඩියක ගාන රුපියල් 50යි නම් අපි කියනවා A සමානයි 50යි. අපි කලිනුත් දුන්නා. අපි ආයෙ පාරක් දෙමු. ඒක වෙනසක් නැහැ. ඊට පස්සේ අපි කියනවා අපි ඇපල් ගෙඩි 4ක් ගත්තා. එතකොට අපි ගත්ත ඇපල් ගෙඩි ගාන B කියලා සලකමු. B කියලා සලකලා අපි ඒකට දානවා 4. හරි. ඊට පස්සේ ඔයාලට පේනවාද මෙතන B කියන එක නා ඉන්නවා A කියන එක නා ඉන්නවා. ඊට පස්සේ අපි කියනවා මට දැන් ඕනේ මුළු ගාන. එතකොට මුළු ගාන ගන්න නම් මට A කියන එක නා. ඒ කියන්නේ ඇපල් ගෙඩියක ගාන වැඩි කරන්න ඕනේ ගත්ත ගාන. මේකේ වැඩි කිරීමට ඔයාලට x එක ගන්න බෑ. හරි. x එක කියන එක නා මෙයාගේ වැලිඩ් එකක් නෙමෙයි. මේකේ ඔයාලට දාන්න වෙන්නේ මෙන්න මේ තරු ලකුණ. තරු ලකුණ. හරි. shift එකත් එක්ක 8 ඉලක්කම දැම්මම තමයි ඔයාලට තරු ලකුණ එන්නේ. ඊට පස්සේ ඔයා එක b කියන එකනත් එක්ක කියන්නේ ඔයා a වැඩි කරනවා b වලින්. හරි. ඊට පස්සේ සමාන කිරීම නැත්තම් සමාන කිරීම ඕනේ නැහැ. ඔයා enter ගැහුවොත් එතකොට ඔයාලට පේනවා මේ දෙක වැඩි වෙලා ඔයාට උත්තරේ එනවා ආන්සර් කියලා. හරි.
එතකොට මේ මොකද්ද? එතකොට මේක තමයි ඔයාගේ උත්තරේ. අපි චුට්ටක් මේක පිළිවෙලට හදමු. මේක දැන් මෙහෙම හැදුවොත් ඔයාලට කාටවත් තේරෙන්නේ නැහැ. කාටවත් තේරෙන්නේ නැහැ මොකද්ද ඔයා මෙතන හදපු ගාන කියලා. හරි. එතකොට ඔයාට කරන්න පුළුවන් percentage mark එකක් තියෙනවා. හරි percentage mark එක දන්නවනේ 100ට 50යි. කියනකොට අපි ඒක ලියන්නේ කොහොමද? 50 දාලා අර පොඩි mark එකක් දාන්නේ. අන්න ඒකට තමයි percentage mark එක කියලා කියන්නේ. එතකොට ඔයාලට ඒක පුළුවන් shift එකත් එක්ක පහේ ඉලක්කම දැම්මොත් ඔයාලට පුළුවන් percentage mark එක type කරන්න. හැබැයි ඒක කොළ පාට වෙලා තියෙනවා. හරි. අපි මේකත් එක්ක type කරන එකට අපි කියනවා මොකක් කියලාද? මේකට අපි කියනවා comment එකක් කියලා. කියන්නේ ඔයා comment එකක් දානවා. මොකද්ද මේ ප්‍රශ්නේ කියලා. හරි. අපි දානවා to find total price of the apples bought. ඒ කියන්නේ අපි දැන් හොයන්න යන්නේ අපි ගත්ත ඇපල් ගෙඩි ගානේ මුළු ගාන. හරි ඔන්න දැන් එතකොට දැන් බලන කෙනෙක්ට තේරෙනවා හරි මෙයා ඇපල් ගෙඩි ගත්ත ගානේ දැන් හොයන්න යන්නේ. හරි ඊට පස්සේ අපි කියනවා මෙහෙම අපි කියනවා percentage mark එකක් දාලා price of an apple. ඒ කියන්නේ ඇපල් ගෙඩියක ගාන කීයද? එතකොට අපි ඇපල් ගෙඩියක ගාන සමාන කරනවා A කියන එකනට. හරි එහෙම නැත්නම් අපිට පුළුවන් price කියලා දාන්න. price කියලා දාන්න. අපි price කියලා දාමු. එතකොට අපි දැන් variable එක අපි හඳුන්වනවා. ඒ කියන්නේ බලන එක්කනට අපි කියනවා හරි මේ මෙතන price කියලා මේ දාලා තින්නේ නැත්නම් කලින් නම් අපි A කියලා දාලා තින්නේ ඇපල් ගෙඩියක ගාන. ඊට පස්සේ අපි enter කරනවා. ඊට පස්සේ මම මේ price කියන එක නම හඳුන්වනවා. ඇපල් ගෙඩියක ගාන කීයද? 50යි. එතකොට මම කියනවා price සමානයි 50. හරි. එතකොට ඔයාලට මෙහෙම පල්ලෙහාම පෙන්නනවා price 50යි කියලා ඔන්න පෙන්නනවා. හරි. එතකොට මෙතනත් ඔයාලට දැන් price කියන එක නා වැටලා තියෙනවා. ඊට පස්සේ අපි මෙතන දෙනවා number of apples. ඒ කියන්නේ අපි ගන්න apple ගෙඩි ගන්න. අපි ඒකට comment එකක් දෙනවා. number of apples bought කියලා අපි ගන්නවා. ඒක අපි සමාන කරනවා number. හරි. ඔයාලට ඒකට කැමති එකක් දෙන්න පුළුවන්. මේකම දෙන්න ඕනේ නැහැ. ඊට පස්සේ අපි number කියන එක නා සමාන කරනවා මොකේද? අපි දැන් apple ගෙඩි 4ක් ගත්තා. ඊට පස්සේ ඔයා මෙතන දාමු. ඒ කියන්නේ ඔයා මොකක් හරි මේ විදිහට enter කරලා මෙතන semicolon කියන එක ඔයා දන්නවනේ. semicolon කියන අගේ තමයි semicolon කියලා කියන්නේ keyboard එකේ L අකුරට පස්සේ තියෙන එක මේ විදිහට press කරාම එන සංකේතය. හරි. එතකොට ඔයා මේක දැම්මොත් මොකද වෙන්නේ? මොකද්ද වෙන්නේ? දැන් මෙතන ඔයා price කියන එක දැම්මට පස්සේ මෙතන මේ විදිහට price සමානයි 50 කියලා ඔන්න එයා ආයි කියනවනේ. කියන්නේ මේක data එකට දාගත්තා කියලා. දැන් මේ semicolon එක දැම්මම එයා ඒක පෙන්වන්නේ නැහැ. නිකම්ම මෙතනට දාගන්නවා. හරි. එතකොට ඔයා මේ යටට එන කෑල්ල අයින් කරන්න ඔයාට ඕන නම් ඔයාට පුළුවන් මෙන්න මේ semicolon එක දාන්න. එතකොට එයා නිකම්ම ඒක save කරගන්නවා මේ විදිහට. ඊට පස්සේ අපි දානවා අපි ඒක නිකම්ම දාමු. total අපි නිකන් මෙහෙම දාමු total total price of apples bought කියලා. හරි අපි ඒක දානවා price කියලා අපි දානවා. ඒකට අපි දාමුකෝ total මම දාන්නේ price. මම මෙතන capital symbol එක මාරු කරනවා. ඊට පස්සේ අපි දානවා total price equals කියලා A වැඩි කරනවා B වලින්. A නෙමෙයි මොකද්ද? price. price එක මම වැඩි කරනවා number එකකින්. එතකොට මට එනවා total price කියන එක නා 200යි කියලා උත්තරේ. එතකොට ඔයාලට පේනවා ඉතින් අපි මෙතන දැන් කලින් ආවේ ආන්සර් කියලානේ. ඒ ආන්සර් කියලා ආවේ අපි නිකන් මේක A වැඩි කිරීම B විතරක් ගැහුවා හින්දා අපි එහෙම නැතුව total price කියන එක නා සමානයි කියලා අපි අර දෙක වැඩි කරාම එයාගේ ඒ total price කියන variable එකට අදාළව තමයි මේක වැටෙන්නේ.
එතකොට අපි දැන් හිතුවොත් මම simple a කියන එකන 50ට සමාන කරොත් දැන් අපි capital A කියන එකන 50ට සමාන කරා. දැන් simple a කියන එකන 50ට සමාන කරොත් මොකද වෙන්නේ? simple a කියන එකන වෙනම වෙනවා. හරි. එතකොට capital A කියන variable එකයි simple a කියන variable එකයි දෙකක්. අකුර එකමයි. හැබැයි capital simple ભેදය මෙතන තියෙනවා. හරි. ඉතින් මං හිතනවා ඔයාලට දැන් පොඩි idea එකක් එන්න ඇති කියලා. මොකක්ද මෙතන වෙන්නේ? පොඩි coding වගේ නිකන් code එකකුත් නිකන් type කරගෙන යන්න තමයි තියෙන්නේ. එතකොට අපිට අදාළ උත්තර හම්බ වෙනවා. ඔන්න ඒ වගේ දේවල් ටිකක් තමයි තියෙන්නේ. ඉතින් මේක ගොඩාක් advance වෙනකන් යන්න පුළුවන්. ඉතින් අපි ඊළඟ tutorials වලදී අපි කතා කරමු කොහොමද මේක ටික ටික advance වෙන්නේ කියලා. ඉතින් ඔයා අද ඉගෙන ගත්ත දේ summary එක ගැන කතා කරොත් ඔයාට පුළුවන් variable එකක් define කරන්න. ඔයාට හැම වෙලෙම variables එක්ක වැඩ කරන්න වෙනවා. ඔයා මුලින්ම variables define කරන්න ඕනේ. variable එකක් define කරනකොට එයාට දෙන නම ඔයාට ඉලක්කමකින් පටන් ගන්න බෑ. අකුරකින් අනිවාර්යෙන් පටන් ගන්න ඕනේ. හැබැයි අකුරට පස්සේ ඉලක්කම ඔයාට පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම තමයි capital simple ભેදයේ variables නම් කරනකොට තියෙනවා. එතකොට capital A simple A ට සමාන වෙන්නේ නැහැ මෙතනදී. ඊට පස්සේ ඔයාලට percentage mark එකකින් පුළුවන් comments දෙන්න. ඒ comments දීලා ඔයාලට පුළුවන් ඒක බලන කෙනාට මේ ගානක් දැන් ඔයා මේක මොකක් හරි එකට print කරනවා කියන්නේ. එතකොට මේක print කරොත් ඒ බලන එක්කනට ඒ print එක නැත්තම් ඔයාලා දැන් assignment එකක් දීලා ඔයාලට campus එකේ හරි class එකේදී හරි ඒ class එකේදී sir ඒක බලනකොට එයාට තේරෙන්න ඕනේ මොකද්ද මම කරලා තියෙන්නේ කියලා. එතකොට අන්න ඒක තේරෙන්න ඔයා මෙතන comments දාන්නත් ඕනේ. ඉතින් ඔයා අද ලොකු දෙයක් ඉගෙන ගත්ත පළවෙනි පාඩම වුණාට ඉතින් අපි ඊළඟ ටියුටෝරියල් එකෙන් බලමු තවත් මේකෙන් මොනවද කරන්න පුළුවන් කියලා. එතකන් ඔයාලට සුබ දවසක්.